Hi girls, ඔන්න අපි මේ ලස්සනම ලස්සන ඩ්‍රෙස් එක ඉවර වෙච්ච හින්දා අද ආයෙමත් රීස්ටොක් කරනවා. ඉතින් ඔයාලට මතකනේ මේ ලස්සන ඩ්‍රෙස් එක බෝඩර් එකක් තියෙන වයිට් බෝඩර් එකේ තියෙන ලස්සන ඩ්‍රෙස් එක. ඉතින් මේක අපි බ්ලූ කලර් එකෙන් සහ රෙඩ් කලර් එකෙන් තමයි කළේ. ඉතින් අද තමයි අපි සෙකන්ඩ් රීස්ටොක් එක කරන්නේ. ඉතින් ඒ වගේම අපේ ෂෝරූම් එකටත් අද මේ ඩ්‍රෙස් එක දානවා. ඉතින් ඔයාලා දන්නවා අපි මුලින්ම කරන්නේ මේ ඩ්‍රෙසස් ඔන්ලයින් ස්ටෝර් එකේ දාලා සෙල් කරන එක. ඉතින් අද ෂෝරූම් එකට දානවා මේ අපේ සෙකන්ඩ් රීස්ටොක් එක. ඉතින් මේ කලර්ස් දෙකම මාරම විදිහට ගොඩ දෙනෙක් ආසාවෙන් ඕඩර් කරපු හින්දා ෆස්ට් ස්ටොක් එක ඉවර වුණා. ඉතින් ඔන්න ඔයාලා බය වෙන්න එපා. ඔයාලට මේ ෆ්‍රොක් එක සෙකන්ඩ් ස්ටොක් එකකින් අරගන්න පුළුවන්. මීඩියම් සයිස් එකේ ඉඳන් 4XL size එක වෙනකන්. අපි බලමු බ්ලූ කලර් එකේ ඩ්‍රෙස් එකේ ඩිසයින් එක කොහොමද තියෙන්නේ කියලා. අපි බලමු සයිස් එකක් අරගෙන මේකේ කොහොමද කියලා. ලාජ් සයිස් එක තියෙනවා. ලාජ් සයිස් එකේ බ්ලූ කලර් ඩ්‍රෙස් එක කොහොමද කියලා බලමු. මේකත් හරි ලස්සනයි. රෙඩ් එක වගේම තමයි. මෙන්න මේ වගේ තමයි බ්ලූ කලර් එක තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි මේ ෆ්‍රොක් දෙකම ඔන්න ඔයාලට අපෙන් අරගන්න පුළුවන්. දැන් ආයිමත් මීඩියම් සයිස් එකේ ඉඳන් 4XL size එක වෙනකන්. එහෙනම් මේ පාරත් ඉවර වෙන්න කලින් ඉක්මනින් ඔයාගේ ඕඩර් එක දාගන්න. මේ ලස්සනම ලස්සන ඩ්‍රෙස් එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. බයි.